මං හිත වෙන ඔයයික වට්ටයි කියලා किसी राहक ने नहीं मितन तब एक सिंधु प्ले कर ला भी पहा लटिया ट्राई මොමනේ මේ ඔළුවෙන් හිටගෙන කිව්වත් ගුජුම්පියෝ කියන මිනිහට මං කැමති නෑ මට පේන්නම බෑ තම්සේ මහලොකුවට ලස්සනට ඇඳගෙන හිටියට තම්සේගේ ඇඟ ඇතුලේ තියෙන විස බීජ අනිත් මිනිසුන්ට පතරන්නේ කොහොමද කියලා කල්පනා කර කර නේද ඉන්නේ හරියමු
වෙන්න විදියක් නෑ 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 මට කිසි දෙයක් මතක නැතු කොහොමද එහෙම වෙන්නේ හෙමීට හිතන්න ගුම්ජන්දි මම කියා ඩිස්කෝ එකට ඊට පස්සේ මට මොකද උනේ ඔහොම ඉන්න කොල්ලා ඔමිනිජි කොල්ලා පිස්සු වගේ මට ඒ ඒ මොකද මේ අතාරින්න කිව්වේ අතාරින්න මාව අතාරින්න මම හිතාන් ඉන්නේ අපි දැන් අතාරී කියලාද වහනවා තමුස වගේ ජරාම ජරා කෙල්ලෙක් මේ ඉස්කෝලේ ඉතිහාසෙම ඉන්නේ නැතු ඇති ඔව් මං දැනගත්ත තමුස මේ වගේ වැඩක් කරයි කියලා ඔළුවක් නැති ඉරි ඇයි මේ දැන් කිව්වනේ අතාරින්න කියලා දෙපාරක් කියන තියන්නේ පමට මොනවා කරන්නද ගන්න ඒක පෙන්නලම හොඳ පාඩම උගන්නමු යමු ගන්න කිව්වේ फोटो है कहीं नहीं नन वैसे किसी में देख मत मत करने किसी में देख मत करने वो यहाँ इच्छर लेसी अंदर पुकिना का होते अच्छा कहीं ना मैं वाके देखा टाहू इन्हें तरंग तमसे उच्चर तम्मा मौत है कुजुम्पियो वो यहाँ मेरे को विश्वास है कलात तेकाई नेता तेकाई මේ වගේ දෙයක් වුණාම කිසිම කෙනෙකුට විශ්වාස කරන්න බෑ තමයි. ඔයත් මාව විශ්වාස කරන්න. අනික මට ඔප්පු කරන්න ඕන කමකුත් නෑ. මම එකම එක දෙයයි අහන්නේ. ඒ ෆොටෝ එකේ ඉන්නේ ගුම්ජෙන්ද කියන කෙනාමද? विश्वास करने अरे हम तक करा गुम जंदी अतिम पस्ते तमसो अंदर ने
මචං බලන් ඉඳලා බෑ වෙලාවෙ හැටියට කෙනෙක් මැරෙන්න උනත් පුළුවන් එහෙම දෙයක් සිද්ධ වෙන්න කලින් මොනවා හරිම දෙයක් කරන්න වෙනවා ඉක්මනට යමු අනේ තව එක පාරක් try කරන්න लिपस्टिक लिपस्टिक ඔයා ගිනේ වේ කියලා ෂුවද අනේ නෑ එහෙනම් මොකක් කර දෙයක් වෙනව මෙතන තුන්දෙනෙක් ඉන්න ඇති ඔය පිස්සු කියවෙන එක නැවැත්තුවත් හොඳයි බලන්න ඒක හරි පේනවද මෙහෙම ෆොටෝ එකක් ගන්න බෑ වෙන කෙනෙක් නැතුව ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ වෙලාවේ කාමරේ තුන්දෙනෙක් ඉඳලා තියෙනවා එයා ලිප්ස්ටික් අයිතිකාරයා ඔය මොකද්ද හොයන්නේ මේ පච්චේ ළඟදි ගහපු එකක් වගේ ෆ්‍රෙෂ් මීට තියෙනවා මේ දැක්කද හරි යමු ඇයි මොකද උනේ ඕන දේ හොයාගත්තා ඔයා දක්ෂයි මට මතක විදියට නම් ඇන්ඩ්‍රොමීඩලා තමයි ඕව ගහන්නේ मेक मगे वेटा नवे एक अटिका कमार हुई आहलते नवा ओया नंबर वन कियला एक यान्नी व्याट में वैटी करने बहकी ये निकली तेरुंगा ते के ना लोकु दे आक ऐहनं व्याट में आप होला दिन बैरी नं व्याके प्लेस से कट दिन लाइसेंस ने को मट कैंसल करने भी ना एक अट काम आकने है नी हाँ करने पुलुव अंदर बैरी द उम्बे हनं ये फोला के ना लोकु अट हल नया वागे ने मुकद्दा मैं बिल्डिंग ने क
වැදගත් වැඩකට යනවා හොඳද? තැන්දි මම යනවා කමක් නැහැනේ One, two, three. යාලුවනේ
किन मदस बला आदर है के दैसिता मा सम किन जीवित पूरा जीवित दरे भी पता ए पुपो किंदे शिनागुरु पुजा पुजिपो वो अनुष्का오늘부터 2학년 미만 금잔이는 중국의 여자친구임을 공식적으로 발표하는 바이다. 지연장에 이 있는데요. 누구야? 여기가 어디라고? 갈라드. 우리 리조트만 있는 우리 섬이야. 친하고 싶어. तरम मिलो कय लसन वेला